ඔබව සාදරයෙන් පිළිගන්නවා මේ සංවාද මණ්ඩපයට. අද දවසේ අපි අවධානය යොමු කරන්නේ අපේ මූලාශ්‍රගත කරුණු ඇසුරෙන් බුදුරජාණන් වහන්සේගේ අර නව අරහදී බුදුගුණ තියෙන්නේ. අන්න ඒ අතරින් පළවෙනි එක අරහං කියන උතුම් ගුණය ගැන. එහි අර්ථය, එහි ගැඹුරු වැදගත්කම මොකක්ද කියලා විමසා බලන්නයි අද අපි කතා කරන්නේ. අපේ මූලික ප්‍රශ්නය තමයි මේ අරහං කියන එකේ හරය, ඒ කියන්නේ ඒක මූලිකම අනන්‍යතාවය වඩාත් නිවැරදිව නිරූපණය වෙන්නේ සීළු කෙලසුන් සම්පූර්ණයෙන්ම නැසලා දාපු නිසා උන්වහන්සේ තුල ඇති වුණා අර පරම අභ්‍යන්තර පාරිශුද්ධ භාවයේද, එහෙම නැත්නම් දෙව් මිනිස් ලෝකයාගේ හැම උතුම් පූජාවකටම උන්වහන්සේ සුදුසු වීමේ අර අසමසම උත්තරීතර භාවයේද කියන එක. මේ සංවාදයේදී මම ඉදිරිපත් කරන්නේ කෙලෙසුන් නැසීම නිසා ලැබුණු ඒ අභ්‍යන්තර පාරිශුද්ධත්වයම තමයි අරහං ගුණයේ මූලික පදනම කියන කාරණය. එතකොට මගේ අද දවසේ ස්ථාවරය වෙන්නේ මෙහෙමයි. අභ්‍යන්තර පාරිශුද්ධත්වය කියන එක අත්‍යවශ්‍ය පූර්විකාවක් තමයි. ඒක ඇත්ත. ඒ වුණත් මූලාශ්‍රය දිහා බලුවත්, ඒ වගේම ලෝකයා උන්වහන්සේව හඳුනා ගන්න විදිහ අනුවත් අරහම් ගුණය ප්‍රධාන වශයෙන්ම ප්‍රකට වෙන්නේ, ඒ වගේම අර්ථ දක්වන්නේ උන්වහන්සේගේ අර අසමසම පූජාර්හත්වය තුලින්. ඒ කියන්නේ සියලු පූජාවන්ට සුදුසු වීමේ ගුණය තමයි එතන ප්‍රමුඛ වෙන්නේ කියන එකයි මගේ අදහස. හරි. මගේ පැත්තේ ටිකක් පැහැදිලි කළොත් අරහං කියන වචනේ ගැඹුරුම, ඒ කියන්නේ මූලිකම අර්ථය තියෙන්නේ අර රාග, ద్వේෂ, මෝහ වගේ හැම කෙලෙස් මලයක්ම සම්පූර්ණයෙන්ම හිතෙන් අයින් කරන එක, මුලිනු පුටල දාන එක කියන කාරණය ඇතුලේ. අපේ මූලාශ්‍රයේත් හරිම පැහැදිලිව පළවෙනි හේතුව විදිහට දක්වලා තියෙනවා සියලු කෙලෙසුන් දුරු කළ බැවින්ද බුදුරජාණන් වහන්සේ අරහම් වෙනවා කියලා. මේක නිකම්ම ලැබුණු දෙයක් නෙවෙයි. මේ తත්වයේ උන්වහන්සේට ලැබුණේ ලෞතුරා බුද්ධත්වයට පත්වීමත් එක්කමයි. ඒ කියන්නේ සියලු කෙලෙස් ප්‍රහාණය කරපු උත්තරීතරම අවස්ථාවේදීම සාක්ෂාත් කරගත්ත දෙයක්. මේ අදහස තවදුරටත් තහවුරු වෙනවා අර බුද්ධඝෝෂ හාමුදුරුවන්ගේ විසුද්ධි මාර්ගය බැලුවම. ඒකේ අරහම් පදේ විග්‍රහ කරනකොට ප්‍රධාන අර්ථ දෙකක්ම කියනවා. එකක් තමයි කෙලෙසුන්ගෙන් දුරු වී සිටින බැවින්ද ආරක්ෂත්තා කෙලෙසෙහි, සහ අනිත් එක කෙලෙස් සතුරන් නැසූ බැවින්ද අරීණං කතත්තා උන්වහන්සේ අරහම් වෙනවා කියලා. ඉතින් මේ අභ්‍යන්තර පරම පාරිශුද්ධ භාවය තමයි අනිත් හැම බාහිරව පේන ගුණාංගයකටම උදාහරණයක් විදිහට ගත්තොත් පූජාවන්ට සුදුසු වෙන්න, දෙව් මිනිසුන්ගේ වන්දනාවට පාත්‍ර වෙන්න එච්චරක් නෙවෙයි සංසාර චක්‍රයේ අර ගරාදි බිඳලා දාන්න පවා අත්තිවාරම වෙන්නේ. කෙලෙස් නැති නිසාමයි උන්වහන්සේ නිර්මල වෙන්නේ. අන්න ඒ නිර්මලකම නිසාමයි පූජාවන්ට සුදුසු වෙන්නේ. ඒ කෙලෙස් නැසීම නිසාමයි සංසාරයෙන් මිදෙන්නේ. ඒ නිසා මූලය හරය විදියට අපි ගන්න ඕනේ මේ අභ්‍යන්තර පවිත්‍රත්වයයි. ඔබතුමිය ඉදිරිපත් කරන කාරණාවලට මම ගරු කරනවා. කෙලෙසුන් නැසීම කියන එක අරහං ගුණයට මූලික වුණ කාරණාවක් කියන එක ගැන කිසිම විවාදයක් නැහැ තමයි. හැබැයි මම මේ ප්‍රශ්නේ දිහා බලන්නේ පොඩ්ඩක් වෙනස් විදියට. මූලාශ්‍රය අධ්‍යයනය කරද්දී අරහං ගුණය ප්‍රායෝගිකව පැහැදිලි කරන්න, ඒකේ බලමහිමේ පෙන්නඳ වැඩි බරක්, වැඩි ඉඩක් දීලා තියෙන්නේ උන්වහන්සේගේ අර අසමසම පූජාර්හත්වයට. ඒ කියන්නේ සියලු පූජාවන්ට සුදුසු වීමේ අති උත්තරීතර ගුණය පැහැදිලි කරන්න. බලන්නකෝ, මූලාශ්‍රය පැහැදිලිවම කියනෝ උන්වහන්සේට සිව්පසය, ඒ කියන්නේ චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලානපස ලැබුණේ මේ අරහං බුදුගුණ මහිමේ නිසාමයි කියලා. ඒ වගේම මේ පූජා ලැබිලා තියෙන්නේ මිනිසුන්ගෙන් විතරක් නෙවෙයි. දෙවියෝ, මහ බ්‍රහ්මයෝ පවා උන්වහන්සේට ගෞරවයෙන් පූජා සත්කාර කරපු බවට සාක්ෂි තියෙනවා. එච්චරක්ද? නෑ. උන්වහන්සේ පිරිනිවන් පාලා ශතවර්ෂ ගාණක් ගිහිල්ලත් අද වෙනකල් ඉස්සරහටත් උන්වහන්සේ වෙනුවෙන් පූජා පවත්වන්නේ, දාගැබ් වන්දනා කරන්නේ, පිළිම වන්දනා කරන්නේ මේ අරහං ගුණය නිසාමයි කියලයි මූලාශ්‍රය කියවෙන්නේ. ඔබතුමිය අර කිව්ව විසුද්ධි මාර්ගයේම තවත් අර්ථකථන තියෙනවා මේ පූජාරහත්වයේ පැහැදිලි කරන එකක් තමයි චීවරාදී ප්‍රත්‍යයන් පිළිගැනීමට සුදුසු හින්ද පච්චයාදීනං අරහත්තා උන්වහන්සේ අරහං වෙනවා කියන එක. ඒ වගේම රහසින්වත් පව් නොකල හින්ද රහෝ අභාවිතා පාපකරණස්ස කියන කාරණයත් ඒකෙන් උන්වහන්සේගේ පරම නිර්දෝෂී භාවය, එනිසාම ලෝකයා තුළ ඇතිවෙන පරම විශ්වාසය, පූජනීයත්වය තහවුරු කරනවා. අර බුදුගුණ අලංකාරයේත් කෙලින්ම කියනවා නිසි වූයෙන් පුදටා කියලා.
මේ පූජාවන්ට තියෙන සුදුසුකම තමයි එතන කියන්නේ. අර වේරංජ බමුණාගේ කතාවත් හරිම වැදගත් උදාහරණයක්. බුදුරජාණන් වහන්සේම දේශනා කරනවනේ තමන් වහන්සේට වන්දනා කරන්න තමන් වහන්සේ දැක්කම අසුනෙන් මැගටිංග තරම්මත් ගුණෙන් සම්පූර්ණ කෙනෙක් මේ මුළු තුන් ලෝකෙම නෑ කියලා. හිතන්නකෝ මේක අර අසමසම පූජා අරහත්වයේ උත්කෘෂ්ඨ බව පෙන්වන මොනතරම් බලවත් ප්‍රකාශයක්ද? ඉතින් මගේ අදහස තමයි කෙලෙස් නැසීම අභ්‍යන්තර පදනම තමයි. හැබැයි අරහං ගුණේ ලෝකෙට පේන විදිහ ලෝකයා හඳුනා ගන්න ප්‍රධානම ලක්ෂණය වෙන්නේ මේ අසමසම පූජාරහත්වය කියන එක. ඔබතුමා ඔය පූජාරහත්වයේ ප්‍රමුඛත්වය ගැන කියන එක වැදගත්. හැබැයි මට හිතෙන්නේ ඔබතුමා අවධාරණය කරන්නේ ප්‍රතිඵලය මිසක් මූල හේතුව නෙවෙයි කියන එකයි. ඔබතුමාම උපුටා දක්වපු අර විසුද්ධි මාර්ගයේ අර්ථ දෙක්වින් දිහා ආයෙත් බලන්නකෝ. කෙලෙස් සතුරන් නැසූ බැවින්ද පූජාවන්ට සුදුසු හේින්ද සංසාර චක්‍රයේ ගැරාදි බින්ද දමෝ හේින්ද රහසින්වත් පවුණු කළ හේින්ද වගේ යෙදුම් ඔක්කොමගෙම හරි පැහැදිලිව හේතුඵල සම්බන්ධයක් නේද පේන්නේ. කෙලෙසුන් නැසූ නිසා අනේ හේතුව නිසා උන්වහන්සේ පූජාවන්ට සුදුසු වෙනවා. සංසාර චක්‍රයේ ගැරාදි බින්ද දමෝ නිසා ඒ හේතුව නිසා උන්වහන්සේ අරහං කියලා නාමයට සුදුසු වෙනවා. රහසින්වත් පවු නොකරන නිසා අනේ හේතුව නිසා උන්වහන්සේ පරම පූජනීය වෙනවා. එහෙමනම් මේ පූජාරහත්වය රහසින්වත් පවු නොකිරීම සංසාරයෙන් මිදීම කියන මේ හැම දෙයක්ම අර මුල් කේන්ද්‍රීය අභ්‍යන්තර පාරිශුද්ධත්වයේ විවිධ ප්‍රති. එහෙම නැත්නම් එහි අනිවාර්ය ප්‍රතිඵල විදිහටයි නම් දකින්නේ. පූජා ලැබෙන එක වන්දනා මාන ලැබෙන එක කියන්නේ බාහිර ලෝකයේ වෙන දෙයක්. බාහිරින් බලන්න පුළුවන් ප්‍රකාශනයක්. නමුත් අරහං කියන ගුණය මූලිකවම අභ්‍යන්තර තත්වයක් නේ. පුද්ගලයා ඇතුලේ සිද්ධ වුණු පරිවර්තනයක් මූලාශ්‍රයේ විග්‍රහ කරනකොටත් මුලින්ම පළවෙනි තැන දීලා තියෙන්නේත් සියලු කෙලෙසුන් දුරු කළ බැවින්ද කියන කාරණේට. ඒකෙන්ද පේනවා ඒක තමයි මේ ගුණයේ මූලිකම අර්ථකථනයේ හරයම වන නිර්වචනය කියන එක. ඒ අභ්‍යන්තර ජයග්‍රහණය නැත්නම් කොහොමද බාහිර පූජාර්හත්වයක් ඇති වෙන්නේ? මම ඔබතුමියගේ තර්කයේ අර ව්‍යාකරණමය පැත්ත තේරුම් ගන්නවා. ඔව් බැවින්ද හේින්ද කියන වචන සාමාන්‍යයෙන් හේතුඵල සම්බන්ධයක් තමයි කියන්නේ. ඒක හරි. නමුත් අපි අර භාෂාමය කාරණාවෙන් එහාට ගිහින් බලන්න ඕන අපේ මූලාශ්‍රය ඇතුලේ මේ හැම අර්ථකථනයකටම කොයි වගේ ආඛ්‍යානමය ඉඩක්, ඒ කියන්නේ කතාවෙන් කොච්චර ඉඩක් කොච්චර අවධාරණයක් දීලා තියෙනවද කියලා. එහෙම නැත්නම් කතුවරයා කියවන කෙනාගේ හිතේ අරහං ගුණය ගැන ඇති කරන්න හදන ප්‍රධාන චිත්‍රය මොකද්ද කියලායි මම බලන්නේ. කෙලෙසුන් නැසීම කියන අර අතිශය ගැඹුරු ආභ්‍යන්තර තත්වය ගැන සඳහනක් තියෙනවා. ඒක අත්‍යවශ්‍යයි. හරි. නමුත් බලන්නකෝ පූජාර්හත්වය ගැන කොච්චර විස්තර, කොච්චර උදාහරණ, කොච්චර කතා ඒකට සම්බන්ධ කරලා තියෙනවද? සිව්පසය පූජා කරන එක, දෙවි බමුණු පුදන එක, පිරිනිවන් පෑවට පස්සෙත් සියවස් ගාණක් පුරා ලබන පිදුම්, විශේෂයෙන්ම අර වේරංජ බමුණාගේ කතාව මේ හැම එකකින්ම අවධාරණය වෙන්නේ අර බාහිර ලෝකයේ උන්වහන්සේට දක්වන ගෞරවය, උන්වහන්සේ ලබන පූජාවන් සහ ඒ தත්ත්වයේ අසම සම බව. මට හිතෙන්නේ මූලාශ්‍රය ලියපු අය කියවන කෙනාට අරහං කියන්නේ කවුද? ඒ தත්ත්වයේ තියෙන විශේෂත්වය මොකක්ද කියලා ලේසියෙන් අල්ලගන්න, ලේසියෙන් තේරුම් යන, අතට අහුරෙන්න උදාහරණ විදිහට යොදාගෙන තියෙන්නේ මේ පූජාර්හත්වයට අදාළ කාරණා. ඒ නිසා අර භාෂාමය හේතුඵල සම්බන්ධ එහෙම තිබුණත් ප්‍රායෝගිකව ගත්තම ලෝකයා බුදුන් වහන්සේව අරහං කියලා විශේෂයෙන් හඳුනා ගන්න ප්‍රධානතම වඩාත්ම ඉස්මතු වෙලා පේන ලක්ෂණය වෙලා තියෙන්නේ උන්වහන්සේගේ මේ අසමසම පූජාර්හත්‍යයි. ඒක හරියට වාහනේ දුවන්නේ ඇතුලේ තියෙන එන්ජින් නිසා වුණත් අපි වාහනයක් කියලා හඳුනාගන්නේ ඒකේ බාහිර පෙනුමයි ගමනයි අනුව වගේ දෙයක්. ඔබතුමා ඔය මතු කරන ආඛ්‍යානිමය අවධාරණය, ඒ කියන්නේ කතාවෙන් දෙන බර පිළිබඳ කාරණේ වැදගත් එක. මූලාශ්‍රයේ පූජාහත්වයට වැඩි ඉඩක් දීලා තියෙන බව ඇත්ත. ඒත් ඒ කතාවෙන් දෙන බර නිසා අර මූලික අර්ථය දෙවෙනි තැනට වැටෙනවා කියලා මම හිතන්නේ නැහැ. අපි ආයතර විසුද්ධි මාර්ගයේ අර්ථකථන දිහට ගියොත් ඔබතුමා තවධාරණය කරපු චීවරාවී ප්‍රත්‍යයන් පිළිගැනීමට සුදුසු හේින්ද සහ රහසින්වත් පවු නොකළ හේින්ද කියන කාරණා දෙකම ගැඹුරෙන් බැලුවොත් ඒ දෙකේම පැවැත්ම රැඳිලා තියෙන්නේ අර මුල් අභ්‍යන්තර පාරිශුද්ධත්වය මතම නේද? හිතන චීවරාදී ප්‍රත්‍යයන් ලබන්න සුදුසු වෙන්නේ ඇයි? ඒ දේවල් පරිභෝග කරනකොට තණ්හාවෙන් ඇලීමෙන් තොරව නිකලස් සිතින් පරිභෝග කරන්න පුරුවන් නිසා. ඒ හැකියාව ලැබෙන්නේ කොහොමද? කෙලස් මුලින් උපුටලා දාපු නිසා. රහසින්වත් පවු නොකරන්නේ ඇයි? රාග, ద్వේෂ, මෝහ වගේ පවු හිතන සිතුවිලි එන්න හේතු වන කෙලස් මුල් උදුරලා දාලා තියෙන නිසා.
ඉතින් මේ බාහිරින් පේන ගුණාංග දෙක වුණත්, ඒ කියන්නේ පූජාවන් ලබන්න සුදුසුකම සහ රහසේවත් පවු නොකිරීම කෙලින්ම සම්බන්ධ වෙන්නේ ඒවා පවතින්නේ අර අභ්‍යන්තර කෙලෙස් නැසීම කියන පදනම උඩයි. ඒ නිසා කොයි පැක්කෙන් බැලුවත් කෙලෙසුන්ගෙන් දුරු වී සිටින බැවින් කියන අර්ථය තමයි ඒ හැම දෙයකටම මුල. ඒ ඔක්කොම රඳා පවතින අත්තිවාරම වෙන්නේ. ඒක හරියට නිරෝගී ශරීරයක් වගේ. නිරෝගී නිසා තමයි දුවන්න, පනින්න, වැඩ කරන්න පුළුවන් වෙන්නේ. අභ්‍යන්තර නිරෝගීකම තමයි පදනම. මම ඒ සම්බන්ධය ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. අභ්‍යන්තර පාරිශුද්ධතය අත්‍යවශ්‍ය පදනමක් බව මමත් පිළිගන්නවා. ඒක ඇත්ත. නමුත් මගේ තර්කය වෙන්නේ අරහං කියන తත්‍රය ලෝකයේ ඇතුලේ ස්ථාපිත වෙන්නේ කොහොමද? අර්ථයෙන් වෙන්නේ කොහොමද? සහ අනිත් අයගෙන් වෙන් කරලා හඳුනාගන්නේ කොහොමද කියන එකයි. අර චීවරාදි ප්‍රත්‍යයන් පිළිගැනීමට සුදුසු හේයින් කියන කාරණේ ගමුකෝ. මෙතන අවධාරණය වෙන්නේ උන්වහන්සේ ලබන දෙයට තියෙන සුදුසුකම. ඒ කියන්නේ දෙන කෙනයි ගන්න කෙනයි අතර තියෙන සම්බන්ධයක්. උන්වහන්සේගේ අභ්‍යන්තර ගුණය නිසා තමයි ඒ සුදුසුකම ඇති වෙන්නේ. ඔව්. නමුත් සුදුසුකම කියන සංකල්පයම බාහිර ලෝකයක් එක්ක බැඳිලා තියෙන්නේ. ඒ වගේම තමයි රහසින්වත් පව් නොකලහින් කියන එක. ඔව්. ඒක අභ්‍යන්තර ගුණයක් තමයි. හැබැයි ඒකේ ප්‍රායෝගික වැදගත්කම තියෙන්නේ කොතනද? බාහිර ක්‍රියාවන්ගෙත් පරම නිර්දෝෂීභාවය සහ ඒ තුලින් ගොඩනැගෙන අර පරම විශ්වසනීයතය තහවුරු කරන එකේ. ඒ කියන්නේ ලෝකයාට උන්වහන්සේව කිසිම සැකයකින් තොරව පරම පූජනීයත්වයෙන් සලකන්න, වන්දනාමාන කරන්නත් හේතු වන ප්‍රත්‍යක්ෂ කාරණා තමයි මේවා. ඇත්තටම අභ්‍යන්තරව කෙලෙස් නැති බව අනිත් අයට කෙලින්ම පේන්නේ නැහැනේ. හැබැයි උන්වහන්සේගේ අර නිර්දෝෂී හැසිරීම, උන්වහන්සේට ලැබෙන පූජා සත්කාර, උන්වහන්සේගේ අසමසම తත්වය මේවා ලෝකෙට පේනවා. අන්න ඒකයි මූලාශ්‍රය මේ බාහිර ප්‍රකාශන ගැන වැඩිපුර විස්තර කරන්න කියලා මම හිතන්නේ. ඒක තමයි අරහන් తත්වය ලෝකෙට sannivedanaya වෙන ප්‍රධාන විදිහ. එතකොට ඔබතුමා අර කලින් ඉස්මතු කරපු වේරංජ බමුණු කතාව, ඒක ඔබතුමාගේ මේ තර්කයට සම්බන්ධ වෙන්නේ කොහොමද? ඔබ කිව්වා ඒක පූජාර්හත්වයට ප්‍රධාන සාක්ෂියක් කියලා. ඒ ගැන තව ටිකක් පැහැදිලි කරන්න පුරවන්ද? ඔව්. ඒක මගේ තර්කයේ හරිම ප්‍රබල සාක්ෂියක් විදිහටයි මම දකින්නේ. හිතන්නකෝ, බුදුරජාණන් වහන්සේමයි දේශනා කරන්නේ. තමන් වහන්සේව දැක්කම අසුනෙන් නැගිටින්නවත්, තමන් වහන්සේට වන්දනමාන කරන්නවත් සුදුසු කෙනෙක් දෙවියන් සහිත, මරුන් සහිත, බමුන් සහිත මේ මුළු ලෝකෙම නැයි කියලා. මේ ප්‍රකාශයෙන් මොකද්ද කියවෙන්නේ? උන්වහන්සේගේ පූජාර්හත්‍ය, වන්දනාවට තියෙන සුදුසුකම කොච්චර උත්තරීතරද, කොච්චර අසමසමද කියන එක නේද? වෙන කිසිම කෙනෙකුට, ශක්‍ර දේවේන්ද්‍රයාටවත්, මහා බ්‍රහ්මයාටවත් ඔය වගේ ප්‍රකාශයක් කරන්න බෑ. ඒක බුදුවරයෙකුටම විතරක් විශේෂ වුණු උන්වහන්සේගේ අරහං ගුණයේ ඇතුළේ තියෙන පරම පූජනීයත්වයේ කූට ප්‍රාප්තිය පෙන්눔 කරන අවස්ථාවක්. ඒ නිසා මේ කතාවෙන් කෙලින්ම ඔප්පු වෙනවා. අරහං ගුණයේ කේන්ද්‍රීය ලක්ෂණයක් තමයි මේ අසමසම පූජාර්හත්වය කියන එක. ඒක නිකම්ම ප්‍රතිඵලයක් එන්නතිලු උපරි ඒ ගුණයම අනිවාර්ය අංගයක්. මම ඒ කතාවේ විශේෂත්වයයි වැදගත්කමයි සම්පූර්ණයෙන්ම පිළිගන්නවා. ඒක ඇත්තටම උන්වහන්සේගේ අසමසම තත්ත්වය පෙන්නනවා. හැබැයි මම ඒ කතාව දිහා බලන්නේ පොඩ්ඩක් වෙනස් විදිහකින්. මම හිතන්නේ ඒ කතාව ඇත්තටම වක්‍රාකාරව වුණත් හරිම බලවත් ඔප්පු කරන්නේ අර මූලික අභ්‍යන්තර පාරිශුද්ධත්වයේ ප්‍රතිඵලයයි ඒකේ ප්‍රමුඛතාවයමයි. හිතන්න, ඇයි බුදුරජාණන් වහන්සේට වන්දනා කරන්න සුදුසු කෙනෙක් මේ තුන් ලෝකෙම නැත්තේ? ඒකට හේතුව මොකද්ද? හේතුව තමයි උන්වහන්සේ සියලු කෙලෙසුන් මුලිනු පොටලා දාලා පරම පාරිශුද්ධත්වයේ ඉහළම තැනටම ගෙහින් තියෙන එක. ඒ අභ්‍යන්තර තත්වයේ කොච්චර උත්කෘෂ්ටද කියනවා නම් තවමත් කෙලෙස් තියෙන, ගුණයෙන් අඩු කිසිම සත්වෙක්, ඒක දෙවියෙක් වෙන්න පුළුවන්, බ්‍රහ්මයෙක් වෙන්න පුළුවන්, මිනිසෙක් වෙන්න පුළුවන්, උන්වහන්සේගේ වන්දනාව ලබන්න තරම් සුදුසු කෙනෙක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන තීරණාත්මක සාධකයේ වෙන්නේ අභ්‍යන්තර ගුණාත්මක බව. අභ්‍යන්තරව උන්වහන්සේ ලැබලා තියෙන ඒ උත්තරීතර තත්වේ නිසා තමයි බාහිර ලෝකයේ කවුරුවත් උන්වහන්සේට සමාන හොසස් වෙන්නේ නැත්තේ. ඉතින් වේරංජ කතාවත් අන්තිමට බැලුවම අර අභ්‍යන්තර පාරිශුද්ධත්වයේ මූලිකත්වයයි ඒකේ අසමසම බවමයි නේද තහවුරු කරන්නේ. අනිත් අයගේ අඩුකම පේන්නේ උන්වහන්සේගේ අභ්‍යන්තර පරිපූර්ණත්වය නිසාමයි. ඔබතුමිය ඒ කතාවට දෙන අර්ථකථනය අත්තම හිතන්න පොළඹවනවා. අභ්‍යන්තර තත්ත්වයයි බාහිර ප්‍රකාශනයයි අතර තියෙන සියුණු නිරීක්ෂණයක් හිතන තියෙනවා. හැබැයි මම තාමත් දකින්නේ මේ ප්‍රකාශය තුලින් අවධාරණය වෙන්නේ ප්‍රතිඵලය.
ඒ කියන්නේ උන්වහන්සේ දරන අර අසමසම තත්වය parallel status සහ ඒ නිසා ලැබෙන අසමසම පූජාර්හත්වයයි. බුදු කෙනෙක් ඇරෙන්න වෙන කාටවත් ඒ තත්වෙට එන්න බැරි වීම තුලම උන්වහන්සේගේ පූජාර්හත්වය විශේෂයෙන් තහවුරු වෙනවා කියලායි මට හිතෙන්නේ. හයි, දැන් අපි තව කාරණයක් බලමු. අර විසුද්ධි මාර්ගයේම අරහං ගුණයට තව හේතුවක් කියනවා. සංසාර චක්‍රයේ ගරාදි මිදෙමු හේන් සංසාර චක්කස්ස අරාණං හතත්තා කියලා. එතකොට ඔබතුමියගේ තර්කය අනුව ඒකත් අභ්‍යන්තර සිද්ධියක් වෙන්න එපයි නේද? හරියටම හරි. ඒකත් අරහංගුණේ හරිම වැදගත් අභ්‍යන්තරාංගය. සංසාර චක්‍රය කියන්නේ අර දුකිත නැවත ඉපදීමේ ක්‍රියාවලියනේ. ඒකේ ගැරාදි, ඒ කියන්නේ ඒකට හේතු වන මුල් කාරණා තමයි අවිද්‍යාවයි තණ්හාවයි මුල් කරගත්තු කෙලෙස්. අන්න ඒ කෙලෙස් මුල් ඔක්කොම නැසීමෙන් තමයි සංසාර චක්‍රෙ බිඳලා දාන්න, ඒකෙන් සදහටම මිදෙන්න, ඒ කියන්නේ නිවන ලබන්න පුළුවන් වෙන්නේ. ඒකින් සංසාර චක්‍රයේ ගැරාදි බින දැමීම කියන්නේ කෙලෙසුන් නැසීමේ කෙලින්ම එන අනිවාර්ය ප්‍රතිඵලයක්. ඒකත් අර මුල් අභ්‍යන්තර පාරිශුද්ධත්වයේම තවත් ප්‍රධාන පැතිකඩක් විදිහකයි මම දකින්නේ. කෙලෙස් නැසීම = සංසාරින් මිදීම = අභ්‍යන්තර විමුක්තිය. මේ ඔක්කොම එකිනෙකට බැඳිලා තියෙන අභ්‍යන්තර ජයග්‍රහණයන්. ඔව්, ඒකට මම සම්පූර්ණයෙන්ම එකඟයි. ඒක උන්වහන්සේ ලැබපු පරම විමුක්තිය තමයි. නමුත් මම ආයෙත් කියන්නේ උන්වහන්සේ ඒ පරම විමුක්තිය ලැබීම පවා උන්වහන්සේව ලෝකයාගේ අර පරම පූජනීයත්වයට වන්දනාවට පාත්‍ර කරන තවත් එක ප්‍රධාන හේතුවක් වෙනවා කියන එකයි. ඒ කියන්නේ උන්වහන්සේ කෙලෙසුන් නිසුවා, සංසාරයේ බින්දා, දුකින් සම්පූර්ණයෙන්ම මිදුණා. මේ අති උත්තරීතර ජයග්‍රහණය නිසාම උන්වහන්සේ සීළු දෙවි මිනිසුන්ගේ පූජාවන්ට, වන්දනාවන්ට, ගෞරවයට එක හෙළාම සුදුසෙක් බවට පත් වුණා. ආයෙත් බලන්න, අනිත් අය ලෝකයේ විසින් හඳුනා ගන්න උන්වහන්සේගේ අනන්‍යතාවය නිර්වචනය කරන ප්‍රධානම ලක්ෂණය විදියට ඉස්මතු වෙන්නේ උන්වහන්සේගේ අසමසම පූජාර්හත්වයමයි. උන්වහන්සේ ලැබුව අර පරම විමුක්තිය නිසාම ඒ පූජාර්හත්වය තවත් තීව්‍ර වෙනවා, තවත් ගැඹුරු වෙනවා. ඒ නිසා සීළු අභ්‍යන්තර ජයග්‍රහණ අන්තිමේදී කැටි කරගන්නෙත්, ලෝකෙට පෙන්වන්නෙත් මේ පරම පූජාර්හත්වය තුලිනුයි කියලායි මට හිතෙන්නේ. එසේනම් අපේ මේ අදහස් හුවමාරුව අවසන් කරන්න කාලය ඇවිල්ලා වගේ මගේ පැත්ත, මගේ ස්ථාවරය හරිම කෙටියෙන් ආයෙත් කිව්වොත් අරහං කියන බුදුගුණයේ මූලික පදනම, ඒකේ ගැඹුරුම හරය තමයි සීළු කෙලෙසුන් මුලිනු පුටලා දැමීමෙන් බුදුරජාණන් වහන්සේ තුල ඇතිවුණ අර පරම අභ්‍යන්තර පාරිශුද්ධ භාවය, පූජාර්හත්වය, සංසාර චක්‍රයෙන් මිදීම, රහසින්මත් පවු නොකිරීම වගේ මූලාශ්‍රය කියන අනිත් හැම ගුණාංගයක්ම ඇතිවෙන්නෙත්, ඒව පවතින්නෙත් අන්න ඒ අභ්‍යන්තර පදනම මතයි. මූලාශ්‍රයේ විසුද්ධි මාර්ගයේ තියෙන අර බැවින්ද සහ හේින්ද කියන වචනවලින්ම ඒ හේතුඵල සම්බන්ධය හොඳටම පැහැදිලි වෙනවා. හරි. එතකොට මගේ පැත්ත සාරාංශ කළොත් කෙලෙසුන් නැසීම සහ ඒ තුලින් ලබන අභ්‍යන්තර පාරිශුද්ධත්වය අරහං ගුණයට අත්‍යවශ්‍ය පූර්විකාවක්, පදනමක් බව මම පිළිගන්නවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් අපේ මූලාශ්‍රය දිහා බලනකොට ඒකේ තියෙන කතා, උදාහරණ සහ මුළු කතාවෙන්ම දෙන අවධාරණය වැඩිපුරම යොමු වෙලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ අර අසමසම පූජාර්හත්වය. ඒ කියන්නේ සීළු පූජාවන්ට තියෙන උත්තරීතර සුදුසුකම ඉස්තර කරන්නේ. සිව්පසේ ලැබීම, දෙවි බමුන් විසින් පිදීම, පිරිනීමීමෙන් පස්සෙත් ලබන වන්දනාව, වේරංජ බමුණාගේ කතාව වගේ ප්‍රබල සාක්ෂි වලින් පැහැදිලි වෙන්නේ ප්‍රායෝගිකව ලෝකයේ විසින් අරහං ගුණය හඳුනා ගන්න, අර්ථකථනය කරන ප්‍රධානතම වඩාත්ම අතට අහුවෙන ලක්ෂණය තමයි මේ අසමසම පූජාර්හත්වය කියන එක. ඒක අර අභ්‍යන්තර ගුණයන්ගේ බාහිර උච්චතම ප්‍රකාශනය විදිහට සලකන්න පුළුවන්. අද දවසේ අපේ මේ කතාබහෙන් හරිම පැහැදිලිව පේන දෙයක් තමයි අරහං කියන මේ උතුම් බුදුගුණය ඇත්තටම හරිම ගැඹුරු, එක එක පැටි තියෙන බහුවිධ අර්ථතල තියෙන සංකල්පයක් කියන එක. මූලාශ්‍රයම කියවෙන විවිධ අර්ථකථන බැලුවම ඒකට අභ්‍යන්තර පාරිශුද්ධත්වය, ඒ කියන්නේ කෙලෙසුන්ගෙන් දුරුවීම, කෙලෙස් සතුරන් නැසීම, සංසාර චක්‍රයෙන් මිදීම, අර ගැරාදි බිඳීම, පූජාවන්ට සුදුසු වීම සහ රහසින්වත් පවු නොකිරීම වගේ එකිනෙකට සම්බන්ධ හැබැයි වෙනස් අවධාරණයන් තියෙන ගොඩක් පැති ඇතුළත් බව පේනවා. ඇත්තම. ඔව්. මේ උත්තරීතර සංකල්පයේ සම්පූර්ණ ගැඹුරයි වැදගත්කමයි තේරුම් ගන්න නම් මේ එකිනෙකට වෙනස් වුණත් එකට බැඳිලා තියෙන පැති ඔක්කොම අභ්‍යන්තර පාරිශුද්ධත්වයයි, ඒකේ බාහිර ප්‍රකාශනය වෙන පූජාර්හත්වයයි අතුළුව ගවේෂණය කරන එක ගොඩක් වැදගත් වෙනවා.
මේ ගුණාංග එකිනෙකට සම්බන්ධ වෙන්නේ කොහොමද? අභ්‍යන්තර ජයග්‍රහණය කොහොමද? බාහිර පිළිගැනීමට මඟ පාදන්නේ? මේ එක එක පැත්තක ප්‍රායෝගික වැදගත්කම මොකක්ද වගේ දේවල් ගැන තවදුරටත් හිතනද අපේ මූලාශ්‍රයගත කරුණුවල ගොඩක් දේවල් ඉතුරු වෙලා තියෙනවා කියලායි මට නම් හිතෙන්නේ.